හොඳයි සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ වීඩියෝ එක මම ක්‍රියේට් කරේ ඇත්තම කිව්වොත් මට පොඩි දෙයක් කියන්න අමුතුන ඉස්සෙල්ලා වීඩියෝ එකේදී විශේෂයෙන් බයිනරි වලට බයිනරි වලදී ඔයගොල්ලන්ට පොඩි ඉන්ඩිකේටරයක් දෙන්න මට වමනාව තියෙනවා. මොකද ඒක දැන්ටත් ඔයගොල්ලන්ට පේනවනේ මෙතන මේ දුවන්නේ කැන්ඩල් එක ටයිම් එක. මොකද ඒක අපිට හුඟක් වැදගත් වෙනවා ඉදිරියේදී බයිනරි වලට මම දෙන ඉන්ෆර්මේෂන් එකත් එක්ක කරන හැටි. ඒක දැන් 5 මිනිත් එකක් දුන්නාම 5 මිනිත් එක ඇතුලේ 1 මිනිත් කියන්නේ ඉවර වෙන කොච්චර වෙලාවක් තියෙනවද කියලා බලන එක හුඟක් වටිනවා. ඉතින් ඒක නිසා ඒකට මේ ඉන්ඩිකේටර් එකේ දාගන්න විදිය මම කියන්නම් ඔයාලට. මේකම දානවා මගේ group එකේ channel එකේ binary information දෙන channel එකේ මම මේ ඉන්ඩිකේටර් දානවා. දාගත්ත පස්සේ ඔයා ඒක desktop එකට හරි කොහෙට හරි download කරගන්න. ඒක copy කරගන්න ඉස්සෙල්ලම right click කරලා copy කරගෙන මෙතන file වලට ගිහිල්ලා open data folder එකේ MQ file එකේ indicators ඇතුළට ගිහිල්ලා මෙතනට මේක paste කරන්න. right click කරලා paste කරන්න. ඊට පස්සේ කරන් තියන්නේ ඔයගොල්ලන්ට MT5 එක මෙතනින් උඩින් close කරලා ආයෙ open කරලා මෙතනින් navigation bar එකට ගිහිල්ලා මෙතන navigation bar එකේ right මේ candle time මේකේ තියෙනවා. මෙන්න මේක ඇදලා මෙහෙම මේක ඇතුළට දාලා ඕකේ කරාට පස්සේ මෙතන ඔයාලට candle එක පෙන්නනවා. ඊටකොට මේක ඇඩ් වෙනවා. මේක ඇඩ් වෙලා ඔයගොල්ලෝ ටෙම්ප්ලේට් එක අරගෙන සේව් කරගන්න ගන්නවා. ටෙම්ප්ලේට් එක සේව් කරගෙන save template කියලා මෙතන save කියලා ටෙම්ප්ලේට් වලට ගිහලා save template කියලා ටෙම්ප්ලේට් එක සේව් කරගෙන මේ පහට ඔය පහ දාගන්න ඔය ඔහොම දාගන්න. මේකටම දාගත්තට පස්සේ ඔයාලට ටෙම්ප්ලේට් එක මෙතනින් ඔහොම පෙන්නනවා. හරි. ඊට පස්සේ ඔන්න ඔය විදිහට ටෙම්ප්ලේට් එක සේව් කරගත්තා පස්සේ හැම එකටම හැම මේ ඉන්ඩෙක්ස් පහටම මේක දාගන්න පුළුවන්. දාගෙන ඉවරලා තියාගන්න. ඔයාලට 5 මිනිත් එකේ ඊගා කල්ලා මොකද්ද වෙන්නේ කියලා කිව්වට පස්සේ ඔයාලට ඒ ටයිම් එක ඇත්තටම වැදගත් වෙනවා. රයිට්. එහෙනම් අපි ආයෙ වීඩියෝ එකේ හමු වෙමු.